ඇත්තටම මම travel කරන්නේ ඇයි? මම travel කරන්න ගත්තේ මට මතක හැටියට 2013 මගේ යාළුවෝ කීප දෙනෙක් මට කතා කරා හයික් එකක් යන්න. එතකොට මම ඒ මොකද ඇඩ්වෙන්චර් පැත්තට කිසි දෙයක් කරලා තිබුණේ නැහැ. ඉතින් පොඩ්ඩක් එක්සයිට් වුණා. ඉතින් ඒත් මට හිතුණා ඒ චැලෙන්ජ් එක ගන්න ඕන කියලා. ඊට පස්සේ මම හා කියලා කිව්වා. ඉතින් මගේ ෆස්ට් හයික් එක උනේ උතුවන් කන්ද එහෙම නැත්නම් සරදියගේ උතුවන් කන්ද කියන හයික් එක. මාවනැල්ලේ තිබුණේ. ඉතින් අපි ගර්ල්ස්ලා කීප දෙනෙක් තමයි අතරම ට්‍රිප්ස් ඕගනයිස් කරන කට්ටියක් එක්ක තමයි අපි ෆස්ට් ට්‍රිප් එක ගියේ. ඉතින් ඊට පස්සේ මට හිතුණා ඇත්තට මේක හරි ෆන්, හරි ඇඩ්වෙන්චර් පැත්තට බරයි. බඩ ගාගෙන හති දාගෙන ඉතින් හයික් එක ගියා. හැබැයි after the climb it was really amazing. මට ඉතින් ඇත්තටම ආස හිතුණා ඒ වගේ ඇඩ්වෙන්චර් පැත්තට මේ දේවල් කරන්න. ඉතින් ඒක තමයි මගේ පළවෙනි හයික් එක. ඒකෙන් ඉනිෂියේට් වුණා travel කරන්න. මට ආස හිතුණා. ඊට පස්සේ මම දෙකටම travel කරා. travel කරනකොට මට තව අලුත් තැන් එක්ස්ප්ලෝර් කරන්න ඕන කියලා හිතුණා. ඉතින් ඒ ඔස්සේ එක පැතිවලට ගිහිල්ලා මං ආස කරන දේවල් එක්ස්කර්ෂන්ස් කරා. ගොඩක් දේවල් කරා. හොඳ ප්‍රශ්නයක්. මගේ වේව් ඔෆ් පොයින්ට් එක තමයි travel කරන්නේ මගේ ප්ලෙෂර් එක වෙනුවෙන්, මගේ සතුට වෙනුවෙන්, මගේ මානසික නිදහස වෙනුවෙන්. ඒ වගේම තමයි මම travel කරන්න ආස. මං කැමති අලුත් තැන් එක්ස්ප්ලෝර් කරන්න, ඒ තැන්වලට ගිහිල්ලා ඒ ලස්සන විඳින්න, මගේ ඇස් දෙකෙන් දකින්න, මෙමරීස් එකතු කරගන්න මං ගොඩක් කැමතියි. ඉතින් ඒ නිසා තමයි මං travel කරන්නේ. travel කරනවා කියන එක මට දැනෙන්න ඕන. ඉතින් මට ඒ දැනෙනවා. ඒක travel කරන එක මට දැනෙනවා. ඉතින් ඇත්තටම මම travel කරන්නේ මට ඒක හදවතට දැනෙන නිසා. මගේ මනසට ඒක සහනයක් ගෙන දෙන හින්දා. මං අලුත් දෙයක්, අලුත් තැනකට අලුත් දෙයක් හොයාගත්තාම, අලුත් ඇඩ්වෙන්චර් මොන හරි දෙයක් කළොත්, උදාහරණයක් විදිහට ඩයිවිං, හෝස් රයිඩිං, ස්නෝක්ලින්, ඔය වගේ ඕන එක්ස්කර්ෂන් එකක් කරාම මට සතුටක් ලැබෙනවා. ඉතින් මගේ සතුට වෙනුවෙන් තමයි මම travel කරන්නේ. ගර්ල් traveler කෙනෙක් විදිහට මට කියන්න පුළුවන් දේ තමයි ගර්ල්ස් වලට travel කරන්න පුළුවන්. බොයිස් වලට විතරක්ම විශේෂ වෙච්ච දෙයක් නෙමෙයි. මුලින් ඇත්තට මේක පොඩි අවදානමක් ගන්න වෙනවා. It is actually a risk as a girl. ඒ වුණාට පටන් ගන්නමේදී විතරයි. අපි ඒකට පුරුදු වුණාම අපිට හරි ආත්ම විශ්වාසයක් දැනෙනවා, comfortability එකක් දැනෙනවා. අපිටත් පුළුවන් challenge එකක් ගන්න, අපිට risk එකක් ගන්න. කන්දක්, විශේෂයෙන් කන්දක් නගින්න ගියාම අපිට දැනෙනවා මට ඒක කරන්න පුළුවන් කියලා. ඉතින් ගර්ල්ස් වලට පුළුවන්. මොකද ගර්ල්ස් ලා ඇත්තටම ඉන්ඩිපෙන්ඩන්ට්. ගොඩක් ගර්ල්ස් ලා අද travel කරනවා. මම දන්න ගොඩක් මගේ යාළුවෝ ගර්ල්ස් travelers ලා විදිහට හරි සාර්ථකයි. ඉතින් මම එයාලව හරියට appreciate කරනවා. මොකද මටත් වඩා හොඳට එයාලා travel කරනවා, ගොඩක් තැන් explore කරනවා. ඉතින් girl traveler කෙනෙක් විදිහට මට ඔයගලන්ට අවසාන වශයෙන් දෙන්න පුළුවන් පණිවිඩය තමයි හැමදේම challenge එකක් විදිහට බාර ගන්න, උත්සාහ කරන්න. Never give up. You should have an attitude, never give up and try. උත්සාහ කරන්න පුළුවන්. හැම දෙයකම positive පැත්ත දැකලා travel කරන්න බලන්න. ඔයගලන්ගේ දෙමාපියෝ සමහර වෙලාවට ඔයගලන් restrict කරන්න පුළුවන්. නමුත්
ඕගලන්ට පුළුවන් මේ සමාජතරේදී පරිස්සමෙන් ගිහිල්ලා පරිස්සමෙන් එන්න පුළුවන් තත්ත්වයක් හදාගන්න ඕගලන්ට පුළුවන්. ඉතින් ඔගලා හැමෝටම මම විශ් කරනවා. ඉතින් ගර්ල්ස් විදිහට මම හැම ගර්ල් කෙනෙක්ම එන්කරේජ් කරනවා travel කරන්න. මේ ලංකාවේ තියෙන සුන්දරත්වය විඳින්න, ලස්සන බලන්න. මොකද මෙමරීස් හරි වටිනවා. මොකද ගහන ළමෙක් විදිහට අපිට ජීවිතේදී මෙමරීස් කියන දේවල් හරි වටිනවා. ඉතින් මෙමරීස් එකතු කරන්න පස්ස කාලෙකදී ඒවා ඔයගලන්ට ගොඩාක් වැදගත් වෙයි. මම මේ තැනට ගියා නේද? මම මේ දේ කරා නේද? මට මේ දේ බැහැයි කියලා තමයි මං හිතුවේ. නමුත් මම මේ දේ කරා නේද කියලා මට හිතෙද්දි පස්ස කාලෙකදී මට හරි සතුටක් දැනෙනවා. ඉතින් wish you all the very best. Cheers. What's up guys? මේ සති ගානකට පස්සේ මම මේ කතා කරන්නේ මාර සීන් එක කියන්නේ බොබුරු ඇල්ල ගිහිල්ලා ඇවිල්ලා මේ එඩිට් එක කරන්න ගත්තම තමයි මම මේ දැක්කේ මේ රායා ගැන බොබුරු ඇල්ලේදී මම කතා කරන මේ වීඩියෝ එකක් මම ෂූට් කරලා නැහැ කිය. ඉතින් ඒකයි මේ දැන් ගෙදරදී මේ රෙකෝඩ් එක කරන්නේ. සෝ රායා ගැන කියනවා නම් රායත් මම හම්බුනේ ට්‍රැවල් එකකට තමයි මට හම්බුනේ. ඉතින් ඔයගොල්ලෝම දැන් තේරෙනවා ඇති රායා කියන්නේ කොච්චර කියන්නේ ගොඩක් ඇඩ්වෙන්චර් පැත්තට බර ගර්ල් කෙනෙක්. සෝ අර මම හරිම උනත් හරිම අගය කරනවා ගර්ල් ට්‍රැවලර්ස්ලව. මොකද ඒක නෝමලි අර රායා කියනා වගේ බොයිස්ලට නෝමලි ට්‍රැවලින් කිව්වම අපි එක්ස්ට්‍රීම් ලෙවල් එකට අපි හිතන්නේ බොයිස්ලා ගැන විතරයි. ඒත් එහෙමම සීමා වෙච්ච දෙයක් නෙමෙයි ඇත්තම කිව්වොත්. ඒකත් ගර්ල්ස්ලටත් පුළුවන් නැත්තේ නෑ. සෝ ඒ හින්දාම මම හරිම ඇඩ්මයර් කරනවා true adventure traveling girls ලව. ඉතින් ඒක හරිම ඉන්ට්‍රස්ටිං ඒගොල්ලෝගේ ස්ටෝරි එක දැනගන්න. ඉතින් ඒකයි රායා වුණත් මට වුණුනේ රායාගේ ස්ටෝරි එක ඔයගොල්ලෝට ගේන්න. මම කලින් මෙතන කවිගේ ඔයගොල්ලෝ දන්න ගොඩක් අය මෙතන කවිව දන්නවා. ඉතින් කවිගේ ස්ටෝරි එකත් මම ගෙනාවේ. මේ වගේ තවත් මම දන්න තවත් ගර්ල් ට්‍රැවලර්ස්ලා කීප දෙනෙක්ම ඉන්නවා. ඉතින් මම හරි කැමතියි ඒගොල්ලෝගේ ස්ටෝරිස් උත් ඔයගොල්ලන්ට ගේන්න. අනිවාර්යයෙන් මම ඒක try කරනවා ගේන්න. වීඩියෝ enjoy කරා කියලා මම හිතනවා. enjoy කරා නම් like එකක් දාන්න. මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් subscribe කරලා තියාගන්න. ඉස්සරහට හොඳ වීඩියෝස් ටිකක් එනවා. and බොබුරු ඇල්ලේ cinematic drone shots ටිකක් බලන්න ඕන නම් ගොඩක් අය නොදකපු බොබුරු ඇල්ලේ උඩ තව දින දියල්ලක් දැකලා නැත්තම් මම මේ වීඩියෝ එක ඉවරලා අන්තිමට මම මේ වීඩියෝ එක මම කරපු ඒ drone වීඩියෝ clip එකත් මම දාන්නම්. ඒකත් බලන්න. එහෙනම් guys as always stay safe, wear a mask, see you next one.